2029 ජනාධිපති බබයිස්. 2029 ජනාධිපති වුණ ගමන් මං මොනවද කරන්නේ කියලා මිනිස්සු මගෙන් අහනවා. මම ජනාධිපති වුණ ගමන් පැය 24ක් යන්න ඉස්සෙල්ලා එක පෑන් ඉරෙන් පපුවට තුන් පාරක් ගහලා එක මිටකට මෙන්න මේ ක්‍රමය, මේ සිස්ටම් එක වෙනස් කරනවා. ඒ තමයි කසාද බැන්ද මිනිහට ගෑණි කියනවා අයියා කියලා. අප්පච්චි කියනවා. නැත්තම් තාත්ති කියනවා. එතකොට කසාද බැන්ද ගෑණිට මිනිහා කියනවා නංගි කියලා. නැත්තම් අම්මි කියනවා. විලි ලැජ්ජයි. විලි ලැජ්ජයි. මං උගන්නනවා 2029 ජනාධිපති වුණාට පස්සේ පන්තියක් දාලා නැත්තම් මොන්ටිසෝරියේ ඉඳන් පෙර පාසලේ ඉඳන් උගන්නනවා ජාතක කරපු කෙනා තමයි තාත්තා. වදපු කෙනා තමයි අම්මා. සහෝදරිය තමයි බාල සහෝදරිය තමයි නංගි. වැඩිමල් සහෝදරයා තමයි අයියා කියලා මම කෝඩියේ ඉඳන් මේ අයට උගන්නනවා කියලා මේ මොහොතේ පොරොන්දු වෙනවා.